නැවත වරක් සාදුකාරයක් දෙන්න. නැවත වරක් සාදුකාරයක් දීලා নমස්කාරය කියන්න. নমස්කාරය කියන શબ્ද නගලා शरणं गच्छामि धम्मं शरणं गच्छामि संघं शरणं गच्छामि द्वितीयंपि बुद्धं शरणं गच्छामि द्वितीयंपि धम्मं शरणं गच्छामि द्वितीयंपि संघं शरणं गच्छामि तृतीयंपि बुद्धं शरणं गच्छामि तृतीयंपि धम्मं शरणं गच्छामि तृतीयंपि संघं शरणं गच्छामि पानातिपाता वेरमणि सिक्खापदं समाधियामि अदिन्नादाना वेरमणि सिक्खापदं समाधियामि कामेषु मिच्छाचारा वेरमणि सिक्खापदं समाधियामि मुसावादा वेरमणि सिक्खापदं समाधियामि सुरामेरय मज्जपमा दट्ठाना वेरमणि सिक्खापदं समाधियामि समन्त चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्य सुनन्तु सघ्घे मुक्तं धम्मस्वेन कालो अयं बद्धंता धम्मस्वेन कालो अयं बद्धंता धम्मस्वेन कालो अयं बद्धंता नमो तस्से भगवतो अरहतो सम्मा सम्बुद्धस्से नमो तस्से भगवतो अरहतो सम्मा सम्बुद्धस्से नमो तस्से भगवतो अरहतो सम्मा सम्बुद्धस्से अपमिदं भिक्खवे मनुष्याणां आयु गमनीयो संपरायो कत्तभं कुशलं चरितभं ब्रह्मचर्यं नत्ति जातस्य अमरेणं सद्धर्मलाभी
වාසනාවන්ත සත්පුරුෂ පින්වතුනි, අද මේ පින්වත් පිරිස සූදානම් වෙන්නේ නමින් ජන්මාන්තරගත වෙච්ච ඩී රොසලින් දසනායක උපාසිකා මාතාවට පින් පැමිණවීමට ධර්ම දානමේ පින්කමක් සිද්ධ කරන්නයි. මීට දවස් 7කට පෙර මිය පරලොව යන්ට යෙදුණු මේ මෑණියන් වහන්සේ ඇතුළු මීට වසර ගණනාවකට පෙර නැසී ගිය පියාණන් වහන්සේ වන එම්.ඩී. මැන්ඩිස් ප්‍රනාන්දු ඒ උපාසක මහත්මයා සිහිපත් කරගෙන ඒ වාගේම මේ පින්වත් හැම දිනාගේම කුල පරම්පරාවේ ඒ මියගිය ඥාතීන් සිහිපත් කරගෙන සංසාරේ ඉපදෙමින් මැරෙමින් එන ගමනේදී අපි හැම දිනාටම මව් වෙච්ච පියා වෙච්ච සහෝදරය වෙච්ච ඇත්තෝ යම් සසර අත වැරද්දක් නිසා පින් ගන්න තැනක සිටිනවා නම් පින් බලාපොරොත්තුවෙන් ඒ සියලු මියගිය ඥාතීන්ටත් මේ පින් අනුමෝදන් කරන චේතනාව ඇති කරගෙන තමයි මේ පින්වත් පිරිස අද මේ නිවසේ මේ උදාරතර මා හැඟි පින්කම සිද්ධ කරන්නේ. බුදුහාමුදුරුවෝ දේශනා කරනවා දානයන් අතර උසස්ම දානය තමයි ධර්ම දානමේ පින්කම. සබ්බ දානං ධම්ම දානං ජිනාති. ඒ නිසා මේ පින්වත් පිරිස බොහොම හොඳට මේ ධර්ම දේශනාව ශ්‍රවණය කරලා ඒක තමන්ගේ බුද්ධිය තුලින් තමන්ගේ ජීවිතයට ලං කරගෙන තමන්ගේ යහපත් පැත්ත වඩාත් වර්ධනය කරන්නටත් අයහපතක් තියෙනවා නම් මොකද අපෙන් බොහොමයක් සිද්ධ වෙන්නේ අකුසල. කුසලයට වඩා අකුසලයේ ප්‍රබලයි. ඒක තමයි මේ ලෝකේ ස්වභාවය. කාම ලෝකේ ස්වභාවය. ඒ නිසා තමයි මාත්මේ සංසාරේ පැදෙමින් සැරිසැරුවේ මේ පින්වත් පිරිසත් මේ සංසාරේ ඉපදෙමින් සැරිසැරුවේ. මේ එක්තරා නැවතුම් පොලක්. අපි මේ ලෝකෙට රැගෙන ආවේ කුසල් අකුසල් පමණයි. මෙන්න කිසිම දෙයක් අපි අරන් ආවේ නැහැ. මිනිස්ය කියන සත්‍යයට තමයි මේක අවබෝධ වෙන්නේ. වෙන කිසිම සත්ත්ව ලාභයකට මේක අවබෝධ වෙන්නේ නැහැ. මිනිස්ය කියන්නේ මනස උසස් කෙනා. දැන් අපි ඒ භාග්‍ය ලබාගෙන තියනවා නේද? අපේ හොඳට පංච ඉන්ද්‍රියන් පිහිටලා තියෙනවා. බුදුහාමුදුරුවෝ දේශනා කරපු ධර්මයේ ශ්‍රවණය කරන රටක අපි උප්පත්තිය ලැබලා තියෙනවා. බුදුහාමුදුරුවෝ දේශනා කරපු ධර්මයේ අහන්න අවශ්‍ය පසුබිම අපට ලබා ගන්නට සියලුම වටපිටාව හැදිලා තියෙනවා. මොකද තාක්ෂණයේ දියුණුයි නේද? නවීන තාක්ෂණයේ හොඳට දියුණුයි. මේ තාක්ෂණයේ දියුණු කරේ කවුද? වෙන කවුරුවත්ද? නෑ, මිනිස්සු වෙන අපිමයි. අපි පරිභෝජනය කරන
ඇල් පෙනෙත් ඉඳලා මේ සියලුම දේවල් නිර්මාණය කළේ අපි වගේම මිනිස්සු. ಜಾති ආගම් ભેදයක් නැහැ. සියලුම මිනිස්සු එක රාශි වෙලා. අපිට තනි තනියම මේ ලෝක ජීවත් වෙන්න පුළුවන්ද? කොච්චර සල්ලි හම්බුණත්, කොච්චර ධනෙ තිබුණත් අපිට තනියෙන් ජීවත් වෙන්න බෑ මේ ලෝකේ. සම්මත ලෝකේ. අපි කාගේ සහයෝගය, අන්‍යෝන්‍ය සම්බන්ධකම් උඩ එක එක්කෙනාගේ සාමූහිකත්වයෙන් යුතුව තමයි අපි මේ ජීවිතය ගොඩනගන්නේ. බුදුහාමුදුරුවෝ අපට අනුදැන වදාලේ ඔන්නෝක අපි දකින්න ඕන. දැකලා එක් පැත්තකට බර වෙන්න හොඳ නැහැ. අපි පැතිකඩ වලට බර වෙනවා. අපි ಜಾති වලට බර වෙනවා. මුස්ලිම් ජාතිය, සිංහල ජාතිය, දෙමළ ජාතිය, ක්‍රිස්තියන් එහෙම එකක් නෑ මේ. බුදුහාමුදුරුවන්ගේ ධර්මය දෙව් බමුණු සහිත සියලුම මිනිස්යන්ට අපි කවුරුත් මේ මහා පොළවෙන් තමයි ඉපදුනේ. මේ මහා පොළවෙන් හටගන්න ගස් කාලා තමයි ඔය සියලුම මිනිස්සු අපි තිරිසන් සත්තු සියලු දෙනාම මේ ලෝකේ මේ මනුස්ස ලෝකේ ජීවත් වෙන්නේ. ගස් මේ මහා පොළවෙන් හැදෙනවා. මේ ගස් අපි පරිභෝජනයට වෙලා මස් ශරීරෙ ගොඩනගා ගන්නවා. නැවත වරක් පොළොවටම යනවා. පොළොව කාලා තමයි අපි ජීවත් වෙන්නේ. පොළොව කියන්නේ කොහොමද? පඨවි ආපෝ තේජෝ වායෝ වර්ණ ගන්ධ රස ඕජා. මේ පඨවි ධාතුව, ආපෝ ධාතුව, වායෝ ධාතුව, තේජෝ ධාතුව තුල වර්ණ ගන්ධ රස ඕජා කියන මේ සුද්දාෂ්ටකේ මේ හතර සංකලනයෙන් තමයි අපි ජීවත් වීම සඳහා අවශ්‍ය කරන මේ සියලුම වටපිටාව හැදිලා තියෙනවා. මෙන්න මේක අපි අපේ බුද්ධිය තුලින් දකින්න ඕන. අපේ බුද්ධිය තුලින් අපි මේක දකින්න උත්සාහ ගන්නව නම් මේ හැම දෙයකම තියෙන යථාර්ථය අපේම බුද්ධිය තුලින් අපිට දකින්න පුළුවන්. තමා හිසට තම අතමයි සෙවණැල්ල. මේක අවබෝධ කරගන්න පුළුවන්කම ලැබෙන්නේ බුදුහාමුදුරුවෝ දේශනා කරනවා ප්‍රඥාවන්තයින්ට පමණයි. අඥානවන්තයින්ට අවබෝධ වෙන්නේ නැහැ. බුදුහාමුදුරුවෝ දේශනා කරනවා නියපිටිට පස්පිටක් අරන් මහණෙනි මගේ මේ නියපිටේ තිබෙන පස්පිට හා සමානයි මේ මා ස්වම්බුද්ධියෙන් අවබෝධ කරගත්ත ධර්මය අවබෝධ කරගන්න ප්‍රඥාවන්තයෝ කියන පිරිසයි. මේ මහා පොළවේ පස් හා සමානයි පෘථග්ජන භාවයෙන්, උම්මන්තක භාවයෙන් සැරිසරන අඥානවන්ත මිනිස්සු. එන අපිත් හිටියේ එතනනේ. දේශනා කරන මාත් හිටියා. ඒ නිසා අපි හැම තිස්සෙම අපට ඇඟිල්ල දික් තමන්ට ඇඟිල්ල දික් කරලා බලන්න ඕන. තමන් කොතනද ඉන්නේ? තමන් කරන කටයුතු කොච්චර දුරට ධර්මානුකූලද? රටේ නීති පද්ධතියක් තියෙනවා නම් ඒ නීති පද්ධතිය ගරු කරමින් නීතියට අවනත වෙමින් රටේ සාර ධර්ම තියෙනවා නම් ඒ සාර ධර්ම අපි හොඳට අපේ බුද්ධිය තුලින් මතු කරගන්න උත්සාහ ගනිමින් ධම්මානුධම්ම ප්‍රතිපත්ති තුල
ක්‍රියාත්මක වෙමින් අපට ලැබුණ මේ සන සම්පත්තිය ආධාර කර සන සම්පත්තිය කියන්නේ මොකක්ද? පංචේන්ද්‍රියන්. මේක ආධාර කරගෙන ලෝකේ ස්වභාවය දකින්න, බාහිර ලෝකේ ස්වභාවය දකින්න. අපේ මේ බඹයක් පමණ ලෝකේ ආධාර කරගෙන බාහිර ලෝකේ දකින්න. අපිව උපමා කරගන්න ඕන හැම දෙයකටම. මම කැමතිද මගේ ජීවිතයට හානියක් වෙනවට? කැමතිද? කැමති නෑ නේද? එහෙනම් අන් අයත් කැමති නෑ අන් අයගේ ජීවිතයට හානියක් වෙනවට. දැන් ධර්මානුකූලව තමයි හිතන්නේ. මම කැමතිද මගේ දෙයක් හොරකම් කරනවට කවුරුවත්? එහෙනම් අන් අයත් කැමති නෑ එයාගේ දේවල් හොරකම් කරනවා. මම කැමතිද සම්මත ලෝකේ බිරිඳ හැටියට මගේ ස්වාමි පුරුෂයා වෙනත් ස්ත්‍රියක් හා සම්බන්ධකම් පවත්වනවට? නෑ නේද? එහෙනම් අන්න ඔය විදිහට තමන් පිළිබඳව විමර්ශනය කරමින් බාහිරේ සියලු දෙනාටම හිතසුව පිණිස කයෙන් කරන අකුසල් වලින් වැළකෙනවා නම් අන්න එයා තමයි බුදුහාඳුරෝ ශ්‍රාවකයා කියලා කිව්වේ. ප්‍රඥාවන්ත. දැන් අපි ඔය පිළිවෙත කොපමණ දුරට සාර්ථකව අනුගමනය කරනවා. තමන්ට ඇඟිලි දික් කරලා බලන්න. මට වැරදුනේ කොතනද? මම හැසිරෙන ආකාරය කොච්චර දුරට ධර්මානුකූලද? මම කරන වචන කොච්චර දුරට බුදුහාඳුරුවෝ මේ දේශනා කරපු ධර්මයට අනුවද සිද්ධ වෙන්නේ? සීමා රහිතව තමන්ගේ බුද්ධිය තුලින් මේක නිරීක්ෂණය කරමින් තමන් ඉරියව් පවත්වනවා නම් ඒකට බුදුහාමුදුරු දේශනා කරනවා කෙලස් තවන වීරියෙන් ඉන්න ප්‍රඥාවන්තයෙක්. කයින් අකුසල් තුනක් තියෙනවා. පානාතිපාතා, අදත්තා දානා, කාමේසු මිච්ඡාචාරා. මේ කයින් කරන අකුසල් වලින් වැළකෙන. දැන් අපි ඒක වචනයටද සීමා කරලා තියෙන්නේ කියන එක දන්නේ අපි විතරයිනේ. Taman විතරනේ දන්නේ. මොකද අපි මේ පංචශීල ශික්ෂාපද පහ සමාදන් වෙනවා. දැන් දනුත් සමාදන් වුණානේ නේ. ඒක ධර්ම දේශනාවකදී එහෙම නැත්නම් මොකක් හරි විශේෂ වැදගත් අවස්ථාවකදී පිරිත් දේශනාවකදී නැත්නම් මරණයක් සිද්ධ වෙලා වෙච්ච වෙලාවකදී තමයි අපි පංචශීලේ සමාදන් වෙන්නේ. බුදුහාමුදුරෝ දේශනා කළේ ඒක වචනෙට සීමා කරන්න හොඳ නැහැ. අපි අන්න ඒක නිරතුරුවම අපේ හිතට අපේ ජීවිතේට මේ ශික්ෂාපද පහ පංචශීල ශික්ෂාපද පහ අපි සමාදන් වෙලා වචනයට සීමා නොකර වචනේ පරිසමාර්ථයෙන්ම ප්‍රායෝගිකව මේක ක්‍රියාත්මක කරන්න උත්සාහයක් ගන්න ඕන. අන්න එහෙම සිද්ධ කරන කෙනා වචනෙන් කරන අකුසල් තියෙනවා 4ක්. එහෙම නේද? මුසාවාදා. අපි දැන් සමාදන් වෙන වේරමාරි සික්ඛාපදං සමාදියාමි කියලා. කාටද මේ බුදුහාඳුරනද මේ සඳහන් කරන්නේ? දේශන නෑ. බුදුහාඳුරෝ සියලු කෙලෙස් ප්‍රහාණය කරපු උත්තමයා. උන්වහන්සේ මේ නිවන් මඟ පසක් කරගත්තා. උන්වහන්සේ සත්ත්ව පුද්ගල ස්වභාවයෙන් මිදුණා, නිදහස් වුණා. නිදහස් වෙලා මේ විශ්ව ධාතුව ජයගත්තා. මේ විශ්ව ධාතුව පාලනය කරන්න පුළුවන් ශක්තියක් විශ්වයට තැහගිය එකක්. සක්වල මෙසක්වල දසදහස් සක්වල අනන්ත කෝටියක් සක්වල උන්වහන්සේ
ගේ මහා බලය මහා කරුණාව පැතිරෙනවා. බ්‍රහ්ම ලෝක 16ක්, අරූපී බ්‍රහ්ම ලෝක 4ක්, දිව්‍ය ලෝක 6ක්. ඒ වගේම මනුස්ස ලෝකේ, പ്രേත ලෝකේ, තිරිසන් ලෝකේ, අසුර ලෝකේ, නිරේ මේ තල 31ම බුදුහාඳුරෝ දැක්කා. උන්වහන්සේගේ බුද්ධිය තුලින් දැකලා උන්වහන්සේ ඒ තල 31ේම නැති සැපයක් නිර්වාණය කියන එක සස්සස් කරගත්තා. ඒ සස්සස් කරගන්න උන්වහන්සේ මහා කැපවීමක් කළා. නව සංකල්ප ලක්ෂයක් බුදුරජාණන් වහන්සේ මනෝ ප්‍රනිධාන කළා බෝධිසම්භාර පුරණ අවධියේ. සත්තා සංකල්ප ලක්ෂයක් වාක් ප්‍රනිධාන කළා. සාරා සංකල්ප ලක්ෂයක් පාරමිතා දම් පිරුවා. දස පාරමිතා, දස උපපාරමිතා, දස පරමත්ත පාරමිතා, සමතිස් පාරමිතාවන්. එහෙම සම්පූර්ණ කරලා 20 අසංකේය කල්ප ලක්ෂයක් පෙරම් පුරලා තමයි මේ උතුම් සම්මා සම්බුද්ධ කියන ශක්තිය මත කරගත්තේ. එච්චරටම උත්තරීතරයි උන්වහන්සේ. එහෙනම් උන්වහන්සේ මා කාගේවත් ගැලවුම් කාර්යයක් නොවේ. උන්වහන්සේ දේශනා කරනවා. මගේ මහා කරුණාව කියන එක මේ සියලු දෙව් බමුණු සහිත ලෝවැසි සත්වයන්ට තියෙනවා. ඒ මහා කරුණාවෙන් මම මේ දේශනා කරන ධර්මය මේක තමන්ගේම බුද්ධිය තුලින් අවබෝධ කරගෙන මේ සංසාර බය දැකලා මේ සංසාර කතරින් එතර වෙනවා නම් අන්න මා සරණ ගිය ශ්‍රාවකයා. දැන් අපි එහෙමද යන්නේ? සීමා සහිතවද අපි ඉන්නේ? සීමා රහිතවද? තීරණය කා සතුවේදී. තමන් සතුවයි තියෙන්නේ. තමාගේ සියලු දේවල් දකින්න තමන්නේ. දැන් මේ පින්වත් පිරිසට කියන්න පුළුවන් මේ හාමුදුරුවන් පිළිබඳව බෑ. දැන් දේශනා කරන මට මේ පින්වත් පිරිස පිළිබඳව සහතිකයක් දෙන්න බෑ. තමන්ගේ චරිත සහතිකයේ තියෙන තමන් ළඟයි. තමන්ගේ හෘද සාක්ෂිත විරුද්ධව කිසි දෙයක් කරන්න පුළුවන්ද? බෑ. ඕක විමර්ශනය කරන්න. එහෙනම් එක බොරුවක් කිව්වහම බොරු කීයක් අපි කියන්න ඕනද? ඒ බොරුව අහගන්න. දැන් අපි එහෙම සමහර වෙලාවට කරනවා නේද? මෙතන වද දෙන්නේ නැද්ද? බොරුවක් කියන්නේ නේද? මේක කියනවා මේ හෘද සාක්ෂි කියන මේ බොරුවක් කියන්නේ කියලා. එහෙනම් ඒකෙන් තමන් වැළකෙනවා. එහෙනම් පරුස වචන, රොස්පරුස් වචන අපි කොච්චර බොහොමයක් අපි පුරුදු වෙලා තියෙන එකට නේද? එහෙම නේද? අපට නොගැලපෙන දේ සිද්ධ වෙනවා නම් අපේ හිතේ ගිනි ගන්නවා නේද? දාගයක් උපදිනවා නේද? මොකද අපි බලනවා අපට ඕන විදිහට හැමදේම හදාගන්න. එහෙම පුළුවන් ද කවදාවත් වෙන්නේ නැහැ. අපට අපේ බඹයක් පමණ ලෝකේ මේ දෙතිස් කුණපයන්ගෙන් සෑදිච්ච මේ කූඩුව අපට ඕන විදිහට හදාගන්න බැරි කොට අපි කොහොමද තවත් කෙනෙකුගේ දෙයක් තවත් කෙනෙක් අපට ඕන විදිහට හදාගන්නේ? කවදාවත් සම්මුතියට දරුවා, සම්මුතියට ස්වාමී පුරුෂයා, ස්වාමී දියණිය, සම්මුතියට සහෝදරයෝ, ඥාතියෝ, අසල්වැසියෝ ඒ කෙනා ගෙනාපු කුසල කර්ම වලට අනුව තමයි ඒ කෙනාගේ ගති ලක්ෂණ ක්‍රියාත්මක වෙන්නේ. මොකද තමන් ගෙනාපු ශක්ති ගුණයක් මේ තියෙන්නේ. මේ එක ශක්ති ගුණ මේ තියෙන්නේ. මේ පිරිසගෙන් එක්කෙනා අපි අරගෙන කතා බහ කරොත් මේ එක්කෙනා විවිධාකාර මතිමතාන්තර අදහස් ප්‍රකාශ කරන්නේ. එහෙමයි. ඒක තමයි ලෝක ස්වභාවය. අනේ නිසා තමයි බුදුහාඳුරෝ දේශනා කළේ අප්පමිදම් භික්ඛවේ මනුස්සානං ආයු. මනුස්ස යගේ ආවිස කියන එක හරිම අල්පයි. කොහොම ස්වල්පයි. බුදුහාඳුරෝ දේශනා කරනවා උපමාවක් හැටියට රූපය
පිරි පිරි බිඳි බිඳි අනේක. මොකක්ද ඒකේ තේරුම? රුප්පති රුප්පති රූපා. මේක ෂණයක් පාසා අනිත්‍යතාවයටපත් වෙනවා. දකින්න උත්සාහයක් ගත්තද? දැන් තමන්ගේ හිතට සට්ටු කරලා බලන්න. අපි මේ පිළිවෙත අනුගමනය කරනවද? අනුගමනය කරන්න පිටුනේ. සැපයක් භුක්ති විඳින්න අභ්‍යන්තරයෙන් මේ බාහිරෙන් අපි පරිභෝජනය කරන සියලුම දේවල් මේ පංච ඉන්ද්‍රියන් හරහා සියල්ලක්ම తాවකාලිකයි. සදාකාලික නෑ. తాවකාලික ලෝකෙක අපි මේ ඉන්නේ. తాවකාලික අම්බලමක් මේක. මේකත් తాවකාලිකයි. මේ පරිභෝජනය කරන සියලුම දේවල් తాවකාලිකයි. ඔන්නක දකින්න. සදාකාලිකයි කියලා දෙයක් මේ ලෝකේ නැහැ පින්වතුනි. සදාකාලික සැපයක් බුදුහාඳුර අපිට පෙන්ලා දුන්නා. අන්නේ සැපය තමයි බුදුහාඳුරෝ නිවීම කියන එක. නිර්වාණය. මෙන්න මේක තමන් මතු කරගන්න උත්සාහ ගැනීමක් සිද්ධ කරනවා නම් මෙන්න මේ ප්‍රතිපත්ති තුල තමන් ක්‍රියාත්මක. කයෙන් කරන අකුසල් වලින් තමන් දැන් මේ ඇත්තන්ට කොහොම හොඳට ඒක කරන්න පුළුවන්. වචනයෙන් කරන අකුසල් කියනවා 4ක්. සම්ප්‍රප්පලාපා ඊළඟට විසුනා වාචා. මේ 4න් අපි හැම මොහොතකදීම අපේම බුද්ධිය තුලින් අර මස් ඇස කියන එක බැහැර කරලා. මොකද අපි හැමතිස්සෙම බලන්නේ මම මගේ ආත්මය. හොඳයි නැද්ද? එහෙම නෙමෙයිද හිතන්නේ? මම කියන කෙනෙක් ඉන්නවා, මගේ කියලා දෙයක් තියෙනවා. මේ සියලු දේවල් මම පරිභෝජනය කරන දේවල් සදාකාලිකයි කියලා තමයි අර පුරුද්ද මිත්‍යා මතයට ගොදුරු වෙලා අපි මේවා පරිශීලනය කරනවා. එහෙනම් ඒකට අයිති තමම් කුසෙන් දාව බිහි වෙච්ච සම්මත ලෝකේ දරුවත් සම්මත ලෝකේ ආවහාවිය වෙච්ච ස්වාමි පුරුෂයා බෙරිඳ මේ සම්මුතිය. නමුත් පරමාර්ථ පැත්තෙන් මේ කවුරුත් සංසාරේ ඉපදෙමින් මැරෙමින් තනිතනියම ඇවිල්ලා තනිතනියම තමයි යන්නේ. ඕක හැමතිස්සෙම මෙනෙහි කරන ජාතිපි දුක්ඛා. අන්න බුදුහාඳුරු දේශනා. ජාතිය දුකයි. ඕක මෙනෙහි කරාද? ජරාපි දුක්ඛා. වයසට යනක දුකයි නේද සම්මත ලෝකේ? අපි කැමතිද අපි වයසට යනවට? අපේ රූසප්පු හොඳට ලස්සනට තියෙනවටනේ අපි කැමති. නමුත් කවදාකවත් එක වෙන්නේ නැහැනේ. කවදාකවත් එක වෙන්නේ නැහැ. මේ සියලු දේවල් ඉතිරියක් නැතුව මේ ඇල්පෙනෙත් ඉඳලා මේ ලෝකේ අපි පරිශීලනය කරන සියලුම දේවල් සනබහංගු තත්ත්වයටපත් වෙනවා. අනිත්‍ය තත්ත්වයටපත් වෙනවා. අපි දැන් අපේ ඇහැට දකින්න සියලු දේවල් තියෙන සවිඥානික කියන්නේ ඇලදොල ගංගා නේද? කෙත්වතු මහා සාගර කඳු මේ සියලු දේවල් අපි නමක් දාලා තියෙන ප්‍රඥප්තියක් හැටියට මේ සියලු දේවල් වලට දැන් මේ හැම දිනාටම නමක් දාලා තියෙන ප්‍රඥප්තියක් හැටියට බුදුහාමුදුරු දේශනා කරනවා රූපං ජීරති මච්ඡානං නාමගොත්තන්න ජීරති. රූපය දිරනවා සවිඥානික රූප කියන්නේ පණ තියෙන. ඇහැට පෙනෙන ඉනුකුණගේ ඉඳලා මේ සත්ත්ව ලෝකේ තියෙන සියලුම සත්වයින් එහෙනම් දෙවිගොල්ලොත් අයිති. බ්‍රහ්මයොත් අයිති. අරූපී බ්‍රහ්ම ලෝක 4ක් තියෙන ඒ අරූපී බ්‍රහ්ම ලෝකවල ඉන්න ඒ ශක්ති ගුණොත් අයිති. මේ ශක්ති ගුණ වගේ කරපු කුසල් අකුසල් ඉවර වෙනකොට දිව්‍ය ලෝකේ හිටියත් සංසාරේ ගෙන ආපු අකුසල කර්මයක් තියෙනවා. ක්ලේශ කර්ම යක් තියෙනවා. ක්ලේශ වට්ටේ, කම්ම වට්ටේ, විපාක වට්ටේ. මේ වට්ට තුනක් තියෙනවා. මේ අකුසලේ විපාක දෙන්න තියෙනවා නම් නැවත වරක් සක්විති රජමුණත් තිරිසන් ලෝකෙට වැටෙන්න පුළුවන් පින්වතුනි. ඒ වගේම තමයි
යක්ෂ ලෝකෙ උපදින්න පුළුවන්. പ്രേත ලෝකෙ උපදින්න පුළුවන්. අන්න ඒකයි සංසාර බය දකින්න කියලා කියන්නේ බුදුහාමුදුරුවෝ. ප්‍රමාද නොවි අප්‍රමාදීව මේ සංසාර ගමන කෙටි කරගන්න කියලා බුදුහාමුදුරුවෝ දේශනා කළේ ඒකයි. එහෙනම් මේ කයෙන් වචනෙන් කරන අකුසල් වගේම අපට නිතර වෙන්නේ මොනවද? ලෝභය, ද්වේෂ, මෝහ. අපි කැමති දේ අපට ලැබෙනවා නම් අපි ඒකට උපාදාන වෙනවා නේද? ඇලෙනවා නේද? අපි කැමති හොඳට ලස්සනට ගියක් හදාගෙන ඉන්න නේද? අපි කැමති හොඳ ලස්සනට වාහනයක් තියනවා නම් අපේ ගෙදරට නේද? එතකොට දැන් තවත් කෙනෙක් ලස්සන ගියක් හදාගෙන ඉන්න අපට ඒ වගේ තත්ත්වයට එන්න බැරි නම් අපි ඒව දැක දැක අකුල් හෙලන එකද හොඳ? ඒකට විරුද්ධ වෙන එකද හොඳ? ඒකට අපි කවුරුත් මිනිස්සුયો අපි කවුරුත් ගෙනාපු කුසල කර්ම වලට අනුව තමයි අපට මේ විපාක ලැබෙන්නේ. ඒ කුසල කර්ම වලට අනුව තමයි අපි මේ ප්‍රදේශවල උපදින්නේ. අපි ගෙනාපු කුසල කර්ම වලට අනුව තමයි අපට සැප කියන එක ලැබෙන්නේ. අපි මේ ගෙනාපු අකුසල් නිසා තමයි අපට නොඑක් ආකාරයෙන් අඩුපාඩුකම් අපට ඇති වෙන්නේ. ඕවා Taman ධර්මානුකූලව හිතනවනම් අන්න හිම කෙනා අර දේ දැකලා අනේ බොහොම හොඳයි ඒත්. තව තවත් ඒ අවශ්‍ය විදිහට ඒ කටයුතු සම්පාදනය කරගන්න අවශ්‍ය කරන මිල මුදල්, අවශ්‍ය කරන සම සම්පත්තිය, අවශ්‍ය කරන පරිවාර සම්පත්තිය, අවශ්‍ය කරන සියලු පහසුකම් නොවඩුව ලැබේවා. Taman දැකලා මෝදණය වුණා. මොකද්ද? අනුමෝදන් වුණා. Taman ඒකට ආශිර්වාද කළා. Tamanට එකකින් ආනිසංස ධනක් දෙනකොට එහෙම ඒ දන් දෙනව දැකලා ඒවට දැකලා සතුටු වෙච්ච කෙනා අර දන් දීපු කෙනාටත් වඩා ඉහළ තැනක ඉන්න දිව්‍ය ලෝකෙ. ඒ දන් දීපු කෙනා දන් දුන්නේ කොහොමද? ලාභ අපේක්ෂාවක් ඇතුව. සමහර දන් දෙන පිරිස් ඉන්නවනේ සමහර ශක්තිගුණ ප්‍රසිද්ධිය බලාගෙන දන් දෙනවා. ව්‍යාපාර වැඩි දියුණු කරගන්න, තමන්ගේ අභිමතාර්ථයන් ඉෂ්ට වෙන්න, දිව්‍ය ලෝකේ දිව්‍ය සම්පත් ලැබෙන්න, මනුස්ස ලෝකේ මනුස්ස සම්පත් ලැබෙන්න, තමන්ගේ ව්‍යාපාර කටයුතු දියුණු වෙන්න, තමන්ගේ දරුවන්ගේ අධ්‍යාපන කටයුතු දියුණු වෙන්න ඒක බලාපොරොත්තුවක්. ආනිසංස තියෙනවා. හැබැයි නිවන කියන එක ටිකක් දුරයි. බොහොමයක් අපේ කරන්නේ ඕක තමයි. සම්මත ලෝක. හොඳයි නැද්ද? ඕක නේද කරන්නේ? පරමාර්ථය දකින්නවද? පරමාර්ථය දකින්නවා නම් එය මස් ඇසින් බැහැර වෙලා නැනස කියන එක මතු කරගෙන ඥානවන්තව හිතලා මේ සංසාර බයයි. මේ සංසාරේ අපි ඉපදෙමින් මැරෙමින් එන්නේ අපි කරපු කුසල කර්ම නිසායි. අපි මේ බුදුහාඳුරගේ බුද්ධ ශ්‍රාවකයේ හැටියට අපි මේ ලෞකික පැත්තේ මෙතෙක් කල අපි ලෞකික ආර්ය ශ්‍රාංක මාර්ගය තමයි ගමන් කරේ. දැන් බුදුහාඳුර තමයි මේක වෙනස් කළේ. බුදුහාඳුරන්ගේ මහා කරුණාව තුලින්. උතර නෙමේ නිවන තියෙන්නේ. මා මේ දේශනා කරන මේ ප්‍රතිපත්ති තුල මේ මාවත ඔස්සේ නිවන තියෙන්නේ. ලෝකෝත්තර ආර්ය ශ්‍රාංක මාර්ගය. ලෝකෙන් එතර වෙන. දැන් මෙතෙක් කල් අපි කුසල් දහම් සිද්ධ කරේ සෝමනස්ස සහගත දිට්ඨි. සක්කාය දිට්ඨියට සාපේක්ෂව. සක්කාය දිට්ඨි කියන්නේ නිත්‍ය සුඛාත්ම. හැම කෙනාම නිවන් අවබෝධ කරගන්න තාක්කල් සක්කාය දිට්ඨිය කියන එකට ගොදුරු වෙනවා පින්වතුනි. අඩුම තරමෙන් සෝවාන් මාර්ගඵල ලබා ගන්න පුළුවන්කම. මතු කරගන්න සත්‍ය මතු කරගන්න ඕන. ඔය සක්කාය දිට්ඨිය කියන එක කඩන්න පුළුවන්. සක්කාය කියලා කියන්නේ සංසාරේ කරපු කුසල් අකුසල්. ඒ කුසල් වල අකුසල් වලට සාපේක්ෂව තමයි සුවකයි ක්‍රියා. අන්න ඒකට දිට්ඨි කියලා කියන්නේ. අන්න ඒක තමයි බුදුහාඳුරෝ දිට්ඨි කියන එකෙන් ඔය මිත්‍යා දෘෂ්ටි භාවයෙන් බැහැර වෙනවනම්. අන්න තමන් එතන ඉන්නේ මා මේ දේශනා කරපු ධර්මයට අනුව. සෝමනස්ස සහගත ඥාන සම්පයුක්ත ඥාන නැනස. දැන් මස්සසින් බැහැර වෙලා අසංකාර සිතකින් අසංකත සිතකින් තමන් කුසල් දහම් සිද්ධ කරනවා නම් ඒක ඇස්සේ දරුවන්ගෙන්වත් බලාපොරොත්තු වෙන්නේ. මොකද චින්ති තම්පි විනස්සති අචින්ති තම්පි භවිස්සති.
දැන් දරුවන් කෙරේ අපි දරුවෝ අපි ලොකු වුණාම අපි ගැන බලයි. දරුවා අපි කියන විදිහට ඉඳී කියලා අපි දරුවන් කෙරේ උපාදාන ඇති කරගෙන අපි මේ දරුවා අපට ඕන විදිහට අපි අසුර කරගත්තොත් කවදාකවත් අපට ඒක සිදු වෙන්නේ නැහැ. සිදු වෙනවද? සිදු වෙන්නේ නැහැ. එයාගෙන ආපු ගති ලක්ෂණට අනුව තමයි යාගේ ක්‍රියාකාරකම් සිද්ධ වෙන්නේ. ස්වාමි දිනගේ ගති ලක්ෂණ තමයි ස්වාමි දිනගේ ක්‍රියාකාරය. හැබැයි අපිට පුළුවන් යම් කිසි දුර්වලකමක් දැක්කොත් දරුවගේ හෝ වේවා, තමන්ගේ සම්මතයේ ස්වාමි පුරුෂයාගේ ස්වාමි දිනියගේ ඥාතින්ගේ හෝ වේවා අහන කෙනෙක් නම් එයා පින්පව් දෙක අඳුනගෙන ධම්මානුධම්ම ප්‍රතිපත්ති තුල නිරත වෙන කෙනෙක් නම් එයා මේ ලෝක ස්වභාවය තමන්ගේ බුද්ධිය තුලින් දැකලා අකුසලෙන් බැහැර වෙලා කුසලයේ යෙදෙන උත්සාහ ගන්න කෙනෙක් නම් එයා කල්යාණ මිත්‍රයෙක්. අන්‍යයාට පෙන්වන්න බුලත් තමන්ගේ බුද්ධිය තුලින් ඒ අවබෝධ කරගත්ත ඒ යහපත්. එහෙම නැතුව උම්මන්තක භාවයෙන් ඉන්න කෙනෙකුට තමන් කරන දේ හරි, තමන් හිතන දේ හරි, තමන් හැසිරෙන ආකාරය කියලා හරි කියලා අර මිම්මක් ගහගෙන ඉන්න. දැන් අපි ඉන්නවනේ බොහොම මිමි ගහගෙන. ওই මිම්ම තියෙන තාක්කල් හොඳ හෝ නරක හෝ මම කැමති නෑ යට වෙන්න. එහෙම ඉන්නවනේ සමහර පිරිස්. එක එක්කෙනාගෙන ආපෝ ශක්ති ගුණ. සමහර වෙලාවට ස්වාමි පුරුෂයාට යට වෙන්න කැමති නෑ බිරිඳ. හොඳයි එහෙම නැද්ද චරිත? ඉන්නව නේද? එහෙම චරිත නැද්ද රටේ? තියෙනවා. ස්වාමි පුරුෂයා Taman කියන විදිහට ඉන්නවනේ බිරිඳගේ ආධිපත්‍ය උස්සලනවා ගෙදර. එහෙම ඉන්නවා පිරිස්. ස්වාමි පුරුෂයාට දෙවෙනි වෙන්න කැමති නෑ. එතකොට ඒ ගෙදර ඒ නිවස මොන වගේ නිවසක්ද? දෙවියෝ ගොල්ල ඉන්න නිවසක්ද නැත්නම් ප්‍රේතයෝ, යක්ෂයෝ, පිසාචයෝ ඉන්න නිවසක්ද? බලන්න. මෙන්න මේක තමයි බුදුහාඳුරෝ අපට දේශනා කළේ. දේවතාවෙක් මල පෙරේතියෙක් ඉන්න වගේ නිවෙස් තියෙන ඕන තරම්. සමහර වෙලාවට දේවතාවියක් මල පෙරේතියෙක් ඉන්න වගේ නිවෙසුත් තියෙනවා. එහෙම තියෙනවා. කරපු කුසල කර්ම වලට අනුව. නිසා මේක තමන් දැකලා තමන්ගේ බුද්ධිය තුලින් මේ ලෝකත් ස්වභාවය අවබෝධ ඉති අජ්ජත්තං වා කායේ කායානුපස්සී විහෙරති. තමන්ගේ මේ බඹයක් පමණ ලෝකේ තමාගේ බුද්ධිය තුලින් නැනස පාදාගෙන ප්‍රඥාව තුලින් මේකේ යථා ස්වභාවය දකින්න. එහෙම දකින්න කෙනා අන්න බහිජ්ජත්තං වා කායේ කායානුපස්සී විහෙරති. බාහිරේ අර මම මුලින් සඳහන් කළේ අකුසල් 10ක් තියෙනවා. කයෙන් කරන 3යි, වචනෙන් කරන 4යි, සිතින් කරන 3යි. ඔන්න ඔයයන් බැහැර වෙන කෙනා හැමතිස්සෙම බලනවා තමාව උපමා කරගෙන ලෝක ස්වභාවය. තමා තුලින් Tamanට ඇඟිලි දික් කරලා බලනවා. මේ ආකාරයෙන් තම ප්‍රතිපත්ති තුල ක්‍රියාත්මක වෙමින් තමන්ගේ ජීවිතේ ධම්මානුධම්ම ප්‍රතිපත්ති තුල ක්‍රියාත්මක වෙලා කටයුතු කරනවා නම් අන්න ඒක තමයි බුදුහාමුදුරුවන්ගේ අනුශාසනාව. ඒ අනුශාසනාවට අනුව කටයුතු කරන කෙනා ලෝකේ ස්වභාවය මේකයි. ලෝකේ මම උපාදාන කරගන්නෙත් නැහැ. උපාදාන කියන්නේ මම ලෝකෙට ඇලෙන්නේ නැහැ. එහෙනම් දරුවා කෙරේ ඇලෙන්නෙත් නැහැ. දරුවා කෙරේ ඇලෙන්නේ නැහැ කියන්නේ දරුවන්ට නොසලකා හරින එක නෙමෙයි. දරුවගේ යුතුයකම් කොටස බොහෝම හොඳට මේ අවබෝධය තමන්ගේ ස්වම් බුද්ධිය තුලින් මතු කරගෙන මේ සැපේ භුක්ති විඳින්මින් කටයුතු කරන කෙනාට බොහොම හොඳට ඉෂ්ට කරන්න පුළුවන්. ඒකෙන් ඒ තමන්ගේ දරුවට වගේම තමන් එක යම්කිසි අමනාපකමක් වෙලා ඉන්න. තමන්ට තම විරුද්ධ වෙන කෙනෙකුගේ දරුවට හරි තමන්ගේ තියෙන තමන්ගේ දරුවට දක්වන ආදරයමයි ඒ දරුවටත් තියෙන්නේ. ඒ විරුද්ධකම් කරන කෙනාට මොන හරි කරදරයක් විපතක් වෙච්ච වෙලාවට ඒ විරුද්ධකම් එයාට බාර දෙනවා. එතෙන්දි තමන් ඉදිරිපත් වෙනවා හරියට ගැලවුම්කාරයෙක් වගේ. ඒක තමයි යාට දෙන ඖෂධේ. අනේ මම මෙච්චර වැරදි කරපු කෙනා නේද මට මේ පිහිට වෙන්නේ ඇවිල්ලා. බලන්න එයා හිතෙන් එයා කොච්චර තැවෙනවද? දැවෙනවද? මම මෙයාට මගෙන් කිසිම බුරුලක් ලැබුණේ නැහැ. මම මෙයාගේ හැම කටයුත්තකටම මම බාධා කළා. එයා ඒක හිතලා එයාගේ අඩුපාඩුකම් හදාගෙන එයත් සුවපත් වෙනවා. තමන් ඒ විදිහට කටයුතු කරා. දුකේදී සැපේදී තමන් ඉන්නවා කල්යාණ මිත්‍රයෙක් හැටියට. තමාගේ කල්යාණ මිත්‍රයා තමන් ඉස්සෙල්ලා මතු කරගන්න ඕන. තමාගේ සැපය තමාගේ බුද්ධිය තුලින් තමන් මතු කරගෙන ඕන අන් අයටත් ඒ සැපය ලබලා දෙන්න.
මම ජීවත් වන්නේ අන් අයගේ යහපත උදෙසායි. එහෙම නේද ප්‍රඥාවන්තයාගේ ලක්ෂණය? අන් අයගේ යහපත මගේ යහපතයි. අන් අයගේ සැපය මගේ සැපයයි. එහෙනම් එහෙම පිළිවෙතක් අනුගමනය කරන කෙනා කයෙන්, වචනෙන්, සිතෙන් මේ කරන අකුසල් වල ආදීනිය වටහාගෙන තමන් ඒවෙන් බැහැර වෙනවා. ධර්මයට අනුව තමන් ක්‍රියාත්මක වෙනවා. අන්න එතකොට තමයි ධම්මෝ හවේ රක්කති ධර්මචාරී. ධම්මානුධම්ම ප්‍රතිපatti තුල නිරතුරුවම ක්‍රියාත්මක වෙන කෙනා ධර්මයේ තුලින්ම ආරක්ෂා වෙන. මොකද තමාගේ බුද්ධිය තුලින් අර මස් ඇසින් බැහැර වෙලා ඥානවන්තව හිතලා ඒ එන ප්‍රශ්නයක් හැටියට හිතන්නේ නැතුව මේක තමයි ලෝකේ ස්වභාවය කියලා නේපත්ත ප්‍රඥාව තැනට සුදුසු නොවන ක්‍රියාත්මක කරලා තමන්ගේ හිත සලව ගන්න නැතුව තමන්ගේ යුතුයකම් කොටස තමන්ගේ කරන සියලු කටයුතු තමන් ප්‍රභාෂර විදිහට සිද්ධ කරනවා. ඔන්නෝක තමයි බුදුහාමුදුරුව අපට මතු කරගන්න කිව්වේ. අන්න එහෙම මතු කරගන්න කෙනා. අපමිදම් බික්කවේ මනුස්සානං ආයු අපිට ලැබිලා තියෙන්නේ මේ අල්ප ආයුෂ ප්‍රමාණයක්. ගමනියෝ සම්පරායෝ මේ අපි ඉපදීමින් මැරෙමින් එන ගමනක්. හොඳයි නැද්ද? මේ සංසාරේ එක්තරා නැවතුම් පළක්. අපි බොහොමයක්ම ඉපදුනේ පින්වතුනි තිරිසන් අපායේ. තුගන් කියන තිරිසන් ගතියනෝනේ අපිට. එන්නේ නැද්ද? තිරිසන් අදහස් එන්නේ නැති අය නැද්ද මෙතන? ඕන තරම් මේ ලෝකේ ස්වභාවය බලන්නකෝ. තිරිසන් වගේ ගති ලක්ෂණ තියෙන මනුස්ස වේශයෙන් ඉන්න පිරිස් නැද්ද? යක්ෂයෝ වගේ ගති ලක්ෂණ තියෙන මනුස්ස වේශයෙන් ඉන්න පිරිස් නැද්ද? ප්‍රේතයෝ වගේ. දැන් බලන්න ඕන දැන් Tamanට නැගිලා දික් කරන්න. මගේ ළඟ ප්‍රේත ගතිද තියෙන්නේ, තිරිසන් ගතිද තියෙන්නේ, යක්ෂ ගතිද තියෙන්නේ, කපුටු ගතිද තියෙන්නේ, කොටි ව්‍යාග්‍ර ගතිද තියෙන්නේ. මං කොතනද ඉන්නේ කියලා දන්නේ මං පමණයි. එහෙනම් මට මගේ මේ හෘද සාක්ෂියට විරුද්ධව මට වැඩ කරන්න බෑ. ධර්මානුකූලව ක්‍රියාත්මක වෙන උත්සාහ ගන්න කෙනා, කෙලස් තවන වීරියෙන් ඉන්න කෙනා, චිත්ත ඒකාග්‍රතාවයෙන් ඉන්න කෙනා මේ ධර්මයට අනුව තමන්ගේ ඒ ජීවිතේ ගොඩනගා ගන්න උත්සාහ ගැනීමක් සිද්ධ කරලා තමන්ගේ ජීවිතේ අර බුදුහාමුදුරු දේශනා කරපු ඒ පිළිවෙත් අනුගමනය කරමින් කටයුතු කරනවා. කත්තබ්බං කුසලං කුසල් දහම් කරනවා. මම මුලින් කොහොම සඳහන් කළේ සෝමනස්ස සහගත ඥාන සම්පයුක්ත අසංකාර අසංකත කියන්නේ මේ පංච ඉන්ද්‍රියන්ට ගෝචර වෙන සියලුම දේවල් අනිත්‍යයි. මේක කෙලවර වෙන්නේ දුකකින්. මේ සම්මත ලෝකයේ දුකකින්. පරමාර්ථය දැක්කනම් මේ දුකකින් කෙලවර වෙනවා කියලා අන්න දුකක් ඇති නොවන ආකාරයට තිබුණ තත්ත්වයෙන් අන්‍ය තත්ත්වයටපත් වෙනවා. එහෙනම් අනත්තයි අනිච්ච දුක්ඛ අනත්ත ත්‍රිලක්ෂණේ මේ ලෝක ස්වභාවය තමන්ගේ ස්වම්බුද්ධියෙන් අවබෝධ කරගෙන තමන් මේ ප්‍රතිපත්ති තුල ක්‍රියාත්මක වෙනවා නම් දුකක් ඇති නොවන ආකාරයට තමන්ට සැපයක් භුක්ති විඳින්න හිතේ දාහයක් ඇති වෙන්නේ නැහැ. හිතේ දාහයක් ඇති වෙන්නේ තමන් වැරදි විදියට වැරදි පැත්තෙන් සැපෙහුවොත් තමයි මේ පංච ඉන්ද්‍රියන් ආධාර කරගෙන. ඇහැට දකින්න රූපේ අනිත්‍යයි. ලස්සන රූප වෙන්න පුළුවන්. අප්‍රිය අමනාප තරහ කෙනෙක් වෙන්න පුළුවන්. මේ අර මම මුලින් සඳහන් කරේ මේ අපිට ඇල්පෙනි දිදලා මේ පංච ඉන්ද්‍රියන් අපි ගෝචර කරගන්න සියලුම දේවල් తాවකාලිකයි කියලා තමන් අවබෝධය තුලින් ඒව පරිශීලනය කරනවා නම් තමන් ඒ ලස්සන අපි කියමු ප්‍රියමනාප කෙනෙක් දැක්කත් ඒක ඉදිරියේ තමන් ඒකේ සතුටක් ලබනවා, තෘප්තියක් ලබනවා. නමුත් ඒක ජාති ජරා ව්‍යාධි මරණ තත්ත්වයටපත් වෙන ඒකත් එහෙමයි මේකත් එහෙමයි. එහෙම තමන් බුද්ධිය තුලින් තමන් මෙනෙහි කරමින් ඥානවන්තව ප්‍රඥා ඇසින් ඒව පරිශීලනය කරනවා. බැරිද කරන්න? එහෙනම් එහෙම කරන කෙනා මේ ගෙවල් දොරවල් හදන ලස්සන පිළිවෙලට තමන්ගේ ශරීර කූඩු හොඳට සරුවට සකස ගන්න. මොකද ප්‍රියමනාප භාවයෙන් ඉන්න එපා නේද? හොඳට කොණ්ඩේ සුදු වෙලා තියෙන කළු කරාට කමක් නැහැ. හැබැයි යථාර්ථය දැනගන්න. මූණ රැලි වෙලා තියෙනවා නම් එක ෆේෂල් කරලා ටිකක් මේකප් එකක් දාගත්තට කමක් නැහැ. දැන් බොහොමයක් කරනවා නේම නේ. නියපොතු පාට කරන්න ඕනේ. ඒක පොඩ්ඩක් පාට කරලා නිකන් දැක්කම කෙනෙක් දැක්කම ඒක හරි. ශරීර රූපසපුව තමන්ගේ හැබැයි මාතෘත්වයට ගැලපෙන විදිහට
පීතෘත්වයට ගැලපෙන විදිහට, මව්පදවි ආරක්ෂා වෙන විදිහට, පියපදවි ආරක්ෂා වෙන විදිහට, තමන්ගේ තරුණකම ආරක්ෂා වෙන විදිහට, තමන්ගේ ළමා කාලේ ආරක්ෂා වෙන විදිහට අන්න ඒ විදිහට කරන්න ඕන. දරුවන්ට තමන් තමනුත් යහපත් වෙලා. මොකද දරුවන්ගේ මුල් ගුරුවරයා කවුද? දෙමව්පියෝ. නේද? පුබ්බාචාරියා. එහෙනම් අම්මා තාත්තා කරන දේවල් තමයි දරුවොත් අනුගමනය කරන්නේ. අම්මා තාත්තා දෙන පූර්වාදර්ශය තමයි දරුවන්ට විශේෂයෙන් ග්‍රහණය වෙන්නේ. එහෙනම් හොඳ යහපත් බෝසත් දරුවෙක් මේ ලෝකෙට බිහි කරන්න පළවෙනි කාර්යභාරය සිද්ධ වෙන්නේ ගුරුවරුන්ට වඩා අම්මා තාත්තගේ. සමාජයට දායාද කරන්න ඕන මම හොඳ යහපත් බෝතත් ගතිපැවතුම් තියෙන සමාජ මෙහෙවරක් කරන්න පුළුවන් ආගමට දහමට ලැබි පින්පව් දෙක අඳුනන මනුස්ස ආත්මේ තියෙන වටිනාකම අවබෝධ කරගන්න. ඒ වගේම ගුණධර්ම වල තියෙන ආනිසංස අඳුනගෙන ඒවා තව තවත් ඉදිරියට ක්‍රියාත්මක කරන්න. කයෙන් වචනයෙන් සිතෙන් කරන අකුසල වල ආදීනිය දැකලා ඒවෙන් බැහැර වෙන්න මාර්ගය පෙන්න තමනුත් බැහැර වෙලා දරුවන්ට තේමාවත පෙන්නලා දීලා තමන්ගේ ජීවිතේ ගුණගාගෙන අන්නේ gedara නිවස කවුද ඉන්නේ? යක්ෂයෝද, ප්‍රේතයෝද, පිසාචයෝද? නෑ. දේවි ගොල්ලෝ. දැන් මේ නිවස දේවත්වයෙන් තියෙන නිවසක්. ආපු ගමම්ම ඉදිරිය එනකොටම පේන්නේ මේක හරියට පන්සලක් වගේ. හරිම සන්තෝෂයි. ඇහැට දැක්ක ගමම්ම ප්‍රියමනාපයි. ධම්මෝ හවේ රක්කති ධර්මචාරය. ඔන්නෝක තමයි අපි සිද්ධ කරන්න ඕන. ආදර්ශමත් වෙන්න ඕන. ඒක වචනයට පමණක් නෙමෙයි. ඒක ක්‍රියාවෙන් අපි සිද්ධ කරන්න ඕන. අපි ලෝකයට අර ලෝකෙට ප්‍රකාශේ ගෙදරට මරගාතේ. එහෙමනේ දැන් බොහොමයක්ම තියෙන රටේ ලෝකෙ නේද? චරිත රංගපානවා. රංගපෑම් එක රංගපෑම් තියෙනවා. නේද? සමහර වෙලාවට තමන්ගේ අම්මා තාත්තට හරියට සලකන්නේ ලෝකෙට හොඳට සලකනවා. ලෝකෙ ඉදිරියේ හරිම ධනවතෙක්, හරිම පින්වන්තෙක්, දානපතියෙක්. අම්මා තාත්තා මෙතන ගෙදර දුක් විඳිනවා. එහෙම ගති ලක්ෂණ තියන අය නැද්ද? සමහර වෙලාවට තමන්ගේ දරුවන්ටවත් හරියට සලකන්නේ. ලෝකෙ ඉදිරියේ තමන් ප්‍රතිරූපයක් හැටියට දාගන්නවා. තමන් හොඳට එහෙම චරිත තියෙනවා පින්වතුනි. නිසා තමන්ට ඇඟිල්ල දික් කරලා බලන්න ඕන හෘද සාක්ෂිත එකඟව මම මේ ප්‍රතිපත්ති තුල කොච්චර දුරට මේ ಗುಣධර්ම කියන ඒවා මගේ හිතට ලං කරගෙන මගේ කය වචන තුන්දර මේ ප්‍රතිපත්ති තුල ක්‍රියාත්මක වෙලා වචනේ පරිසමාර්ථයෙන්ම වචනේ සීමා නොකර ක්‍රියාවට නම් වුණ අන්න මේක ප්‍රායෝගිකයි. ප්‍රායෝගිකව තමයි තමන් ක්‍රියාත්මක. ඔන්නෝ විදිහට ওই ප්‍රතිපත්ති තුල ක්‍රියාත්මක වෙන කත්තබ්බං කුසලං චරිතබ්බං බ්‍රහ්මචර්යං සියලු අකුසල් වලින් බැහැර වෙන්න පුළුවන් ශක්තිය මතු කරගන්න පුළුවන්. නත්ති ජාතස්ස අමරණං. එහෙනම් නොමරන කෙනෙක් නෑ මේ ලෝකේ. ඉන්නවද? නම් බුදුහාමුදුරුවෝ දේශනා කරේ මෙරි මෙරි යන්නද? නෑ, මෙරි මෙරි යන්න නෙමෙයි. බුදුහාමුදුරුවෝ දේශනා කරේ අර මව් කුසේ කලලයක් හැද බිහිවෙච්ච කලලේ දින සති මාස ගණන් යනකොට බිලින්දෙක් බවට අන්න උපත සමග මරණේ මේක දකින්න බැරිද? දැන් මේ පුංචි වයසේ බිලිඳු වයසේ ඒ මව් කුසේ බිහි වෙනකොට අර දරුවගේ හිනාව කොච්චර ප්‍රසන්නද? හොඳයි, ප්‍රසන්න නැද්ද? ප්‍රභාෂර නැද්ද? ඒකේ ඇසි තියෙන ලෝභකමක්, ඒකේ ඇසි තියෙන දේශයක්. මෙන්න මේක ටික ටික වර්ධනය වෙනවා. අර බීජයක් පොළවේ රෝපණය කරනකොට ඒ බීජයට වතුර ටික වැටෙනකොට, පොහොර ටික වැටෙනකොට ඒ පොළව, ඒ වායුව, ඒ සියලු දේවල් එකට සංකලනය වෙලා ක්‍රියාත්මක වෙනකොට අන්න දැල්ල හට ගන්නවා. ඊළඟට දළු වලින් කොළ හට ගන්නවා. කොළ වලින් මල් හට ගන්නවා. මල් වලට ඉස්සෙල්ලා පොහොට්ටු, ඕ විදිහට තමයි පොහොට්ටුව ගෙඩිය බවට පත් වෙන්නේ. ගෙඩියක් න ඔන්න ඔගේ තමයි මේ ශරීර කූඩුව ටික ටික වර්ධනය වෙන්නේ. අර බිලිඳු රුව ක්‍රමානුකූලව වැඩෙන්න සක්කාය දිට්ඨි කියන එක ඉස්සරහට එනවා. නিত্য සුඛ ආත්ම කියන මිත්‍යා මතයට ගොදුරු වෙලා තමයි මාත් මේ සංසාරය ආවේ. මේ පින්වත් පිරිසත් ආවේ. අන්න
ඒ මොහොතේ තමන් එක ඥානවන්ත සංසාරේ ගෙන ආපු කුසලයක් තියෙනවා නම් සංසාරේ මේ ප්‍රතිපත්ති තුල පූර්ණේ කරගෙන ආපු චරිතයක් නම් ශක්තියක් නම් අවුරුදු 7න් සෝවාන් මාර්ගඵල ලබන්න පුළුවන්. මේ ප්‍රතිපත්ති තුල ක්‍රියාත්මක. දැන් අර සක්කාය දිට්ඨි කියන අර බිලිඳු රුව මව්ගෙන් ලැබෙන උණුහුමට උපාදාන වෙන ක්‍රමානුකූලව. හොඳයි නැද්ද? දැන් මව්ගේ උණුහුම නැති වුණ දරුවා අඬන්නේ නැද්ද? අඬනව නේද? අන්න තමන්ගේ උපාදානය ඇති කරගත්තා. ව්‍යාපාදේ. උපාදානයේ ව්‍යාපාදයයි. අම්මට උපාදාන වුණා. අම්ම නැතුණේ ව්‍යාපාදය ඇති වුණා. ඊළඟට අම්මගෙන් අර රතුලේ කිරි බවට පරිවර්තනය වෙලා කිරි ටික අන්න තමන්ගේ ඒ රසයට මව්ගේ කිරි වල රසයට උපාදාන වුණා. ඊළඟට ටික මේක වැඩෙන්න ක්‍රමානුකූලව සංසාරගත ගති ලක්ෂණ යටින් ක්‍රියාත්මක වෙනවා. මේකට කියන යටිසිත කියලා. යටිසිතින් උඩුසිතට දෙනවා සක්කාය දිට්ඨි ක්‍රියාත්මක වෙන බුදුහාමුදුරු දේශනා කරේ ඔක කඩා ගන්න. ඔක කඩා ගන්න පුළුවන් ශක්තිය වයසේ ළමා වයසේ අවුරුදු 7න් එහාට සමහර වෙලාවට පුළුවන්කම ලැබෙනවා සමහර ශක්ති ගුණ වලට. ඉන් එහාට සමහර වෙලාවට ඒ සංසාරගත පුරුදු වලට දැන් බුදුරජාණන් වහන්සේ බෝධිසම්භාර පුරණවදීදී සිද්ධාර්ථ බෝසතාණන් හැටියට උප්පත්තිය ලැබුදු අවස්ථාවේදී සඳහන් කරනවානේ නෙළුම් මල් 7ක් පිපුණා කියලා නේද? අග්ගෝ හමස්මි ලෝකස්මින් ජෙට්ටෝ හමස්මි ලෝකස්මින් සෙට්ටෝ හමස්මි ලෝකස්මින් අයමන්ති මාජාති ඤච්චි දාති පුනබ්බව. ඉතින් එහෙම ශක්ති ගුණයක් තියෙන පිරිස් ඉන්නවා නේද? එහෙනම් ඒක වයස් සීමාවක් නෑ. පුංචි සංගිය ඇරෙන්න අර ළමා ලදරු වයස ඇරෙන්න ළමා වයස දෙක පුළුවන්. එහෙනම් ඒක කුසල කර්ම වලට අනුව තමයි සිද්ධ වෙන්නේ. මහා ආශ්චර්ය දේවල් මේ රටේ සමහර අවුරුදු 3 4 දරුවෝ සිද්ධ කරලා තියෙනවා. තමන්ගෙන ආපු කුසල් වල අකුසල් වල විපාක හැටියට. ඒ නිසා බුදුහාමුදුරු දේශනා කරේ මේ පංච ඉන්ද්‍රියන ආධාර කරගන්න රූපේ අනිත්‍යයි, වේදනාව අනිත්‍යයි, සංඥාව අනිත්‍යයි, සංඛාර අනිත්‍යයි, විඥාන අනිත්‍යයි. ඔක දකින්න. අනිත්‍ය කියලා දැකලා මේ අනිත්‍ය දේ මම නිට්ටය ඇතිට ගන්නෙ නෑ. ගත්තොත් මට මේ කෙලවර දුකක් ඇති වෙන්නේ කියලා ඒක තමන් බුද්ධිය තුලින් නැනසපාදාගෙන තමන් කල්පනා කරලා ප්‍රඥාවෙන් යුතුව මේ සියලුම දේවල් පරිශීලනය කරනවා. අන්න එතකොට ලෝකේ උපාදාන කරගන්නෙත් නෑ. ලෝකේ ව්‍යාපාද කරගන්නෙත් නෑ. පංච උපාදානස්කන්ධයක් නෑ. පංච කාමයක් නෑ. පංච උපාදානස්කන්ධයයි පංච කාමය නැත්තම් පංච නීවරණ නෑ. එහෙම නේද? පංච නීවරණ කියන්නේ නිවන වහගත්තේ අපි. වෙන කවුද වැහුවේ? අපේ නිවන වහගත්තේ අපිමයි. එහෙනම් අපි වහගත්ත නිවන නැවත වරක් උද්දීපනය කරන්න ඕන කවුද? අපිමයි. ඒකට මාවත බුදුහාඳුරු පෙන්වලා දුන්නා. බුදුහාඳුරන්ගේ ඒ විමුක්ති රසය අපි භුක්ති විඳිමින් කෙලස් තවන වීරියෙන් යුතුව චිත්ත ඒකාග්‍රතාවයෙන් අපි කටයුතු කරනවා නම් අපිට පුළුවන් සැපය මතු කරගන්න. ඒ සැපය සදාකාලික සැපයක්. අන්නේ සදාකාලික සැපය මතු කරගන්නවා නම් බුදුහාඳුරෝ දේශනා කරනවා යෝ ධම්මං පස්සති සොමං පස්සති. යමෙක් ධර්මයේ දකින හේමා දකි. අන්නේ ශ්‍රාවකයා තමයි බුදුහාඳුරෝ දේශනා කරේ බෙක්කෝ බික්ෂුනි. භික්ෂුව කියන්නේ බණ්ඩනේ නිදහස් වෙන්න උත්සාහ ගන්න කෙනා. බැඳීම් වල නිදහස් වෙන්න උත්සාහ ගන්න කෙනා. ශූ කියන්නේ ශුන්‍ය භාවය දකින්න කෙනා. භික්ෂු ශූ කියන්නේ ශුන්‍ය භාවය දකින්න කෙනා. මේ හැම දෙයක් පංච ඉන්ද්‍රියන ගෝචර වෙන සියලු දේවල් පේවිහට පේනවා තියනවා වගේ. මේවට අපි ඉංග්‍රීසියෙන් කියනවා බුලත් කියලා. මේ සිංහලෙන් කියන බුලත් කියලා ඉංග්‍රීසියෙන් කියනද බුලත් කියලා? බ්‍රිටල් කියලා කියනවා නේද? භාෂාවල් 100ක් තියෙනවා නම් 100ක්. එහෙනම් මේ රූපෙට අපි දැම්ම නාම. දැන් මේ බුලත් කියන එක මේක ඇතුළට දාන මේ රූපය ඇතුළට දාන්න රූපෙට රූප එකතු වුණා. දැන් මේ මහත්යට කියනවා බිරිඳ ස්වාමි පුරුෂයා කියලා. පුතාලා දුවලා කියන තාත්තා කියලා. අයියා කියන මල්ලි කියලා. නේද? අන්න නාමෙට නාම එකතු වුණා. මෙන්න නාම රූප වල ස්වභාවය. මේ නාමය වෙනම තියෙනවා රූපය වෙනම තියෙනවා. මේ නාමය කියන එක ක්‍රියාත්මක වුණොත් තමයි රූපකය ක්‍රියාත්මක වෙන්නේ. නාම කියන්නේ චෛසික ධර්ම. චෛසික ධර්ම කියන්නේ මොනවද? සිතුවිලි. මේ රූපේ ක්‍රියාකාරීත්වය සිද්ධ වෙන්නේ
විඥාණය තියෙන තාක්කල්. නේද? සිත ක්‍රියාත්මක වෙන විඥාණය තියෙන. හැබැයි මේක අවබෝධ වෙන්නේ මනුෂ්‍ය කියන ප්‍රඥාවන්තයන්ට පමණයි. සමහර අය ඉන්නවනේ මනුස්ස ස්වරූපයෙන් ඉදියට බුද්ධිය කියන එක හීනයි. අකුසලයේ බල වැඩි වුනහම යහපත පේන්නේ නැහැ. අයහපතම තමයි පේන්නේ. මිත්‍යා දෘෂ්ටි භාවයෙන් ඉන්නේ. එහෙම නේද? එහෙම ඉන්න පිරිස අද බොහොමයක් ඉන්නවා. නාස්තික දෘෂ්ටි භාවයෙන් ඉන්නවා. මිත්‍යා දෘෂ්ටි භාවයෙන් ඉන්නවා. සම්‍යක් දෘෂ්ටි භාවයෙන් ඉන්න පිරිස අඩුයි. සම්‍යක් දෘෂ්ටි භාවයෙන් ඉන්න තමයි බුදුහාඳුර අපට පෙන්වලා දුන්නේ. ඒ මාවත තමයි අපිට ගමන් කරන්න කිව්වේ. අසංකත තත්ත්වයටපත් වෙන්න. එහෙනම් ශුන්‍ය භාවයේ දකින්න කෙනා මේ හැම දෙයක්ම මොකද වෙන්නේ? අනිනිමිති. නිමිත්ත ගන්නවා. නිමිත්ත ගන්නේ මස් ඇසින් බැහැර වෙලා නැනස පාදාගෙන ප්‍රඥාව තුලින් සම්මතේ. සම්මතයට අපි කතා කරන්න එපා. එහෙනම් සංකාර අසංකාර තත්ත්වයටපත් කරගන්න. සංඥාව මිරිඟුවක් බවට දකිනවා. දැන් මේ හැම දිනාටම පේනවා හාමුදුරුවෝ මේ මිරිඟුවක්. දැන් මටත් පේන මෙතන පිරිසක. ඔතන ඔය ඇත්තොත් නෑ, මෙතන මාත් නෑ. ඔතනත් නෑ, මෙතනත් නෑ, කොතනත් නෑ. පරමාර්ථ පැත්තෙන් දකිනවා. පරම සත්‍ය ධර්මයේ ඒකයි. ඔය දේ තමා තුලින් මතු කරගන්නවා නම් බුදුහාමුදුරුවෝ දේශනා කරනවා තමන් හැමතිස්සෙම මේ අභ්‍යන්තරයේ සැපය විඳින්න තමයි ඉන්නේ. කිසිම කෙනෙකුට ඇඟිල්ල දික් කරන්න අයිතියක් නෑ. අපි තමන්ටම ඇඟිල්ල දික් කරගන්නවා. කිසිම කෙනෙක් විවේචනය කරන්න අපට අයිතියක් නෑ. මොකද එයා ගෙනාපු එයාට ගෝචර වෙච්ච දෙයට අනුව තමයි එයා ක්‍රියාත්මක වෙන්නේ. බුදුහාමුදුරුවෝ අඟුලිමාල මිනිමරන කවදාවත් ගියේ නෑනේ. මිනිමරන්න එපා කියලා කිව්වද බුදුහාමුදුරුවෝ? අජාසත් තාත්තව ඝාතනය කරනවා. බුදුහාඳුරන්ගේ බුදු කුටියට පේන හිර කුටිය. සෝවාන් මාර්ගඵල ලැබු බිම්බිසාර රජුරුව බුදුහාඳුර මැදිහත් වුණේ. ඒක විපාකයක් එයාට. සංසාරේ ගෙන අපු විපාකයක්. අකුසල් මූලයේ ස්වභාවය ඒක තමයි. අඟුලිමාලේකනේ වෙලා වෙනකම් බුදුහාඳුර ඉදිරිපත් වුණේ නැත්තේ. නේද? එහෙනම් මේක තමයි ලෝකේ ස්වභාවය. මේ ලෝකේ මඩ ගොහරුවක්. මේ මඩ ගොහරුවේ මඩ නොගෑවි පිපෙන නෙළුම වගේ පිපෙන්නයි බුදුහාමුදුරුව අපට මහා කරුණාවෙන් දේශනා කළේ පින්වතුනි. එහෙනම් මේ මහා කරුණාවෙන් දේශනා කරපු මේ ධම්මානුධම්ම ප්‍රතිපත්ති තුල තමන්ගේම බුද්ධිය තුලින් ප්‍රඥාව මතුවෙන ආකාරයට තමන් ක්‍රියාවට තමන් ඉන්නේ අචල සද්ධාවේ. බුදුහාමුදුරන් කෙරෙහි උන්වහන්සේගේ ස්වම්බුද්ධියෙන් ඒ අවබෝධ කරගත්ත ධර්ම රත්නයේ කෙරෙහි උන්වහන්සේගේ සරණ ගිය ආර්ය මහා සංඝ රත්නයේ කෙරෙහි ත්‍රිවිධ රත්නයේ කෙරෙහි අචල සද්ධාව පෙරදරි කරේ. අචල සද්ධාව තියෙන කෙනා විනාශ වෙන්නේ නැහැ. ජීවිතයේ ගියත් කයින් කරන අකුසල් වලින් බැහැර වෙනවා. වචනයෙන් කරන අකුසල් වලින් බැහැර වෙනවා. සිතින් කරන අකුසල් වලින් බැහැර වෙනවා. හැම මොහොතකදීම තමන්ගේ බුද්ධිය තුලින් අර මණිකක් උපදාන මණික ආලෝකමත් වෙන ප්‍රභාෂරය වෙන වගේ අභ්‍යන්තරයේ සැපය විඳින්මින් සම්මත ලෝකේ කාත් එක්කත් බොහෝම හොඳට තමන්ගේ ඒ යහපත් පැත්ත තමනුත් වර්ධනය කරගෙන ඒ යහපත අන් අයටත් ලැබෙන ආකාරයට තමන්ගේ ඉරියව් පවත්වනවා පින්වතුනි. අන්න එහෙම කටයුතු කිරීමක් සිදු කරනවා නම් එක්ෂණික මරණය වගේම සම්මුති මරණය ජය ගත්තා. පංච උපාදානස්කන්ධේ බැහැර කරගත්ත කියන්නේ සම්මුති මරණය ජය ගත්තා. පංච කාමයෙන් බැහැර වුණා කියන්නේ සම්මුති මරණය ජය ගත්තා. එහෙනම් ඒ තුලින් තමට මතු කරගන්න පුළුවන් මොකද්ද? සමුච්ඡේද මරණය. සමුච්ඡේද මරණය කියන්නේ මොකද්ද? මරණය මරනවා. පැහැදිලිද කියන එක? නැවත වරක් නූපදින தත්ත්වයට පත් අමරණීය தත්ත්වයට පත් වෙනවා. නොබරන කෙනෙක් නෑ බුදුහාඳුරු දේශනා කරේ. නොබරන කෙනෙක් නැති නිසා මෙරි මෙරි යන්නේක ගමන නැත කරන්න. එහෙනම් මරණය මරන්න. මරණය මරන්න මේ ප්‍රතිපත්ති තුල ක්‍රියාත්මක වෙන කෙනා තමයි මේ සැඩපහර ජයගන්නේ. කාමෝග, භවෝග, දිට්ඨියෝග, අවිද්‍යාවෝග. මේ යෝග හතර ජය ගත්තා නම් සක්කාය දිට්ඨි සංසාරේ ගෙන ආපු ඒ දෘෂ්ටිගත භාවයෙන්, මිත්‍යා දෘෂ්ටි භාවයෙන් තමන් බැහැර වෙනවා. ඒ වගේ නාත්ති දෘෂ්ටික භාවයෙන් බැහැර වෙනවා. සම්‍යක් දෘෂ්ටික භාවයට තමන්පත් වෙනවා. මේ සංසාර ඕගය තරණය කරන්න ශක්තිය තමන්ගේ බුද්ධිය තුලින් මතු කරගන්නවා. ඒක මතු කරගත්තා නම් තමන්ට පුළුවන් සෝවාන් මාර්ගඵල කියන ප්‍රධාන කඩේම පසු කරගන්න. සක්කාය දිට්ඨි,
විචිකිච්ඡා සීලබ්බත පරාමාස. කැමැති දේ ප්‍රතිපත්ති තුල ක්‍රියාත්මක කළා ඒ අභ්‍යන්තරයේ සැපේ මතු කරගන්න. අන්න එතනින් තමට ලැබෙනවා සද්ධාව, සද්ධා ඉන්ද්‍රිය, සති ඉන්ද්‍රිය, විරි ඉන්ද්‍රිය, ඒ වගේම සමාධි ඉන්ද්‍රිය, ප්‍රඥා ඉන්ද්‍රිය. ඉන්ද්‍රිය බල ධර්ම පහ තමන්ගේ බුද්ධිය තුලින් වැඩි දියුණු කරගන්න ශක්ති ප්‍රමාණයට තමන් ධනයක් මතු කරගන්න. සද්ධා ධනෙ. සීල ධනෙ. සීලය කියන්නේ විශේෂිත පාදාන්තය දක්වා අංශුවක් සෛලයක් පාසා සීල ප්‍රජාවන් ඒක රාශි කරගෙන හෘද සාක්ෂියට එකඟව තමයි මේ දේ කරන්නේ. එහෙනම් තමන් මේ සද්ධාව වැඩි දියුණු කරගෙන සීලයක පිහිටලා ඊළඟට සුත ඉන්ද්‍රිය. සද්ධා දාණය, සීල දාණය, සුත දාණය. අසු ධර්මය තමන්ගේ බුද්ධිය තුලින් ආවර්ජනය කළා. සුනාත ධාරේත චරාත ධම්මේ. ඒ චර්යාවේ රටාවේ යෙදිලා තමන්ගේ මස් ඇසින් බැහැර වෙලා නැනස කියන එක පාදා වෙන ආකාරයට කටයුතු කරලා ප්‍රඥාව මතු කරගන්නවා නම් අන්න ඒක තමයි බුදුහාඳුරු සුතමේ ඥානය. තමන්ට මතු කරගන්න පුළුවන්. චින්තාමේ ඥානය මතු කරගන්න පුළුවන්. භාවනාවේ ඥානය. සුතමේ ඥානයයි, චින්තාමේ ඥානයයි, භාවනාමේ ඥානය තුලින් තමයි මේ තුන එක හා සමානව තමන් සමබරව ක්‍රියාත්මක කරගෙන අර ඉන්ද්‍රිය බල ධර්ම ආධාර කරගෙන තමන්ට පුළුවන් අභ්‍යන්තරේ සැපය මතු කරගනිමින් අන්න සද්ධා ධනෙ, සීල ධනෙ, සුත ධනෙ, ත්‍යාග ධනෙ දරුවන්ගේ යුතුයකම් කොට ඉෂ්ට කරනවා අත්හැරලා. මේ අත්හැරෙනවා කියලා කියන්නේ පින්වතුනි වැරදි විදිහට හිතන්න නම් එපා. අත්හැරෙනවා කියන්නේ දරුවන්ට වෙනදටත් වඩා හොඳට තමන්ගේ ආදරයේ සෙනෙහස දක්වන්න පුළුවන් තමන්ගේ බුද්ධිය තුලින් යථාර්ථය දැනගෙන. අන්න ඒක තමයි බුදුහාඳුරු අපට ත්‍යාග ධනෙ. සද්ධා ධනෙ, සීල ධනෙ, සුත ධනෙ, ත්‍යාග ධනෙ, ප්‍රඥා ධනෙ, කිරි ධනෙ, ඉරි ඔත්තප්ප ධනෙ. ලැජ්ජා බය කියන එක උදුට තියෙනවා යාලි. ඔන්නෝක තම මතු කරගත්තන බුදුහාඳුරු දේශනා කරනවා තමන්ට ප්‍රඥා ධනෙ, සද්ධා ධනෙ, සීල ධනෙ, සුත ධනෙ, ත්‍යාග ධනෙ, පඤ්ඤා ධනෙ, හිරි ධනෙ, ඔත්තප්ප ධනෙ, ප්‍රඥා ධනෙ මේ ධන මේ හත තමන්ගේ පසුපසේන සෙවණැල්ලමින් තමන්ගේ කල්යාණ මිත්‍රය හැටියට නිවන් අවබෝධ කරගන්නකොට තමන්ට ආධාරයකට ඉන්නවා. ඒක මතු වෙනවා කොයි මොහොතේ මතු වෙනවද කියලා කියන්න බෑ. අන්නේ මතුවීම තමයි තමන්ට මතු කරගන්න පුළුවන්. අහවල් වෙලාවේ මේක මතු වෙයිද කියලා කියන්න බෑ. කොයි වෙලාවෙ කොතෙන්දි කුමන ආකාරයට මේ ඵලය තමන්ට ලැබෙයිද කියලා අන්න මනුස්ස ස්වභාවයෙන් බැහැර වුණා. පෘථග්ජන භාවයෙන් බැහැර වුණා. උම්මතක භාවයෙන් බැහැර වුණා. නැනස කියන එක මතු කරගෙන ප්‍රඥාව තුළින් සෝවාන් මාර්ගඵල ලබා ගන්න පුළුවන් පින්වතුනි. එහෙනම් ඒ අවබෝධය තමන්ට මතු කර ගන්න නම් මෙන්න මේ ප්‍රතිපත්ති තුළ වහවහා ක්‍රියාත්මක වෙන්න ඕන. සෝවාන් මාර්ගඵල ලැබුවොත් පින්වතුනි සතර අපායෙන් අපට නිදහස් වෙන්න පුළුවන්. තිරිසන් අපායෙන් අපි නිදහස් වුණා. പ്രേත අපායෙන් අපි නිදහස් වෙන්න පුළුවන්. අසුර අපායෙන් නිදහස් වෙන්න පුළුවන්. නිරයෙන් නිදහස් වෙන්න පුළුවන්. ප්‍රධාන කඩීම තමයි මේක මතු කරගත්තා නම් බුදුහාමුදුරු දේශනා කරන සක්කාය දිට්ඨි, විචිකිච්ඡා, සීලබ්බත පරාමාස, කාමරාග පටිකේ, රූපරාග, අරූපරාග, මාන, උද්ධච්ච, අවිජ්ජා මේ සංයෝජන ධර්ම 10න් 3ක් අපි කඩාගත්තා නම් අපි නැවත වරක් මේ භවයට මිනිස්සු වෙල උපදින්නේ ආත්ම 7යි. ඒ ආත්ම 7ත් බුදුහාමුදුරන්ගේ දේශනාවට අනුව හැම දෙයකින්ම ආද්‍ය වෙච්ච බොහොම වර්ණ සම්පත් ඇති, බොහොම පරිවාර සම්පත් ඇති, බොහොම හැම දෙයකින්ම අංග සම්පූර්ණ මනුස්සාත්වයක් ලැබලා උප්පත්ති ලබන්න පුළුවන්. බොහොම හොඳට කුසල් දහම් කරන්න පුළුවන් ශක්තිය තමා තුළින් මතු කරගන්න. කාගේ ගෞරවයට පාත්‍ර වෙනවා. කාගේ පැසසුමට ලක් වෙනවා. ඒ වගේම දිව්‍ය ලෝකේ උප්පත්ති ලැබුවා නම් ශක්තිති රජ වෙන්න පුළුවන්. කල්ප 10000 ගණන් ශක්තිති රජ සම්පත් විඳින්න පුළුවන්. ඒ නිසා මේ දහම් බිඳ තුලින් මේ පින්වත් පිරිසට මේ බුදුහාඳුරන්ගේ බුදු පණිවිඩේ තමන්ගේ බුද්ධියට තමන්ගේ ඥානවන්තව හිතලා බලලා තමන්ගේ ස්වශක්තිය තුලින් මතු කරගෙන
මේ සංසාර හතරෙන් ඈතරවන්ට මේ දහම් බිඳ ඔබ හැම දිනාටම අමාවැස්සක් වේවා. ඖෂධයක් වේවා. සංසාර බය දකීවා. මේ ගෞතම බුදුසසුනේදීම බුදුපසේ බුදුමහරහතන් වහන්සේලා නිමීසෙනගී බදාල සෝවාන් මාර්ගඵල පිළිවෙලින් අවබෝධ කරගන්න ඔබ හැම දිනාටම හේතු වාසනා වේවා කියලා සාදුකාරය. හොඳයි සාදුකාරය. හොඳයි අද මේ නිවසේ මේ පින්වත් පිරිස විසින් උදාරතර මාහැඟි ධර්ම දානමය පින්කමක් සිද්ධ කළා. අට පරිස්කාර පූජා කළා. දහත් පූජා කළා. මේ ආකාරයෙන් රැස් කරගත් සියලුම කුසල සම්භාරයන් මීට දවස් 7කට පෙර ජන්මාන්තරගත වෙච්ච තමන්ගේ සම්මත ලෝකේ පින්වත් මෑණියන් වහන්සේ වන ඩී රොසලින් දසනායක උපාසිකා මාතාවට අනුමෝදන් වෙත්වා. ඒ වගේම මීට වසර ගණනාවකට පෙර ජන්මාන්තරගත වෙච්ච පියාවන එම් මැන්ඩිස් ප්‍රනාන්දු පියාණන් වහන්සේට මේ පින් අනුමෝදන් වෙත්වා. ඒ වගේම මේ හැමදෙනා මේ ධර්මයේ ශ්‍රවණය කරපු ඔබ හැමදෙනාගේම නමින් මිය පරලෝකයේ පිරිස් සිටින්න පුළුවන්. ඒ සියලු මියගේ ඥාතීන්ටත් මේ පින් අනුමෝදන් වෙත්වා. සංසාරේ ඉපදෙමින් මැරෙමින් යන ගමනදී මව් වෙච්ච පියා වෙච්ච සහෝදරය වෙච්ච ඇත්තෝ යම් සසරත වැරද්දක් නිසා පින් ගන්න තැනක් සිටිනවා. ඒ පින් ඒ මියගේ ඥාතීන්ටත් අනුමෝදන් වෙත්වා. මේ ගෞතම බුදුසසුනේදීම බුදුපසේ බුදුමහරහතන් වහන්සේලා නිවිසෙනෙහි වදාළ සෝවාන් මාර්ගඵල පිළිවෙලින් අවබෝධ කරගන්න ඒ මියගේ ඥාතීන්ට හේතු වාසනා වේවා කියලා සාදුකාරය දෙන්න. අද මේ පින්වත් පිරිස වගේම තවත් පිරිසක් මේ පින්කමට සම්බන්ධ වුණා. සදේවුලවට අධිපති සක්‍රදේවන් වහන්සේ ප්‍රමුඛ දසරාඩ විරෝධ විරූපාක්ෂ වෛස්සර සතරවරන් දෙවි හාමුදුරන් වහන්සේලා. සියලුම දිව්‍ය ලෝකවල දිවි රාජෝත්මයන් වහන්සේලා. මහා බ්‍රහ්මරාජයන් වහන්සේ, සහම්පති බ්‍රහ්මරාජයන් වහන්සේ, ගටිකාර බ්‍රහ්මරාජයන් වහන්සේ, සියලුම බ්‍රහ්ම ලෝකවල බ්‍රහ්මරාජයන් වහන්සේලා, අරූපී බ්‍රහ්ම ලෝකවල බ්‍රහ්මරාජයන් වහන්සේලා, සියලු භූමි, තටාක, වනපෙත්, ගම් නියම්ගම්, පූජනීය ස්ථානයන් ආරක්ෂා කරන සියලුම දෙවි දේවතාවුන් වහන්සේලා, අටමස්ථාන, 12 ස්ථාන, සතර දළදා වහන්සේලා ආරක්ෂා කරන සියලුම දෙවි දේවතාවුන් වහන්සේලා, මහා විෂ්ණු, කතරගම, ශ්‍රී සුමන සමන්, ශ්‍රී විභීෂණ, ඊශ්වර ගණපති, නාත, දැඩිබොණ්ඩ, ගම්බාර, සිද්ධපත්තිනි, සරස්වති, ස්ව්‍යාකාන්තා, මහා ලක්ෂ්මී, වල්ලියම්ම, භද්‍රකාල මෑණියන් වහන්සේ ඇතුළු සියලුම දෙවි දේවතාවුන් වහන්සේලා මෙන්ම බෝධි සම්භාර පුරණ මහා මෛත්‍රී බෝසතාණන් වහන්සේ, අවලෝකේශ්වර බෝසතාණන් වහන්සේලු සියලුම බෝධිසත්ව දිවි රාජගොල්ලෝ, ඒ වගේම වෘක්ෂ දේවතාවුන් වහන්සේලා, භූමාතු දේවතාවුන් වහන්සේලා, සූර්ය දිවි රාජෝත්පයන් වහන්සේ, විශ්වකර්ම දිවි රාජෝත්පයන් වහන්සේ, චන්ද්‍ර දිවි රාජෝත්පයන් වහන්සේ, පොළොව මහී කාන්තාවන් වහන්සේ ඇතුළු සියලුම විශ්ව ධාතුව ආරක්ෂා කරන එසක්වල මෙසක්වල දසදහස් සක්වල අනන්ත කෝටියක් සක්වල සියලුම දෙව් බඹුන් සාදුකාර දෙමින් අද මේ පින්කමට සම්බන්ධ වෙලා පින් අනුමෝදන් කරන්න සෑදී පැහැදී සිටිනවා. දෙවියන්ට, බ්‍රහ්මරාජයන් වහන්සේලාට, තම තමන්ගේ ඉෂ්ඨකාමී දෙවි දේවතාවුන් වහන්සේලාට, මේ ගෘහයට අධිකృత ඉෂ්ඨකාමී දෙවි දේවතාවුන් වහන්සේලාට මේ පින් අනුමෝදන් වෙත්වා. දිව්‍යසීසුරු, බ්‍රහ්මයසීසුරු වර්ධනය කරගනිත්වා. ප්‍රාර්ථනීය බෝධියකින් අමහමහ නිවනින් සැනසීම ලබා ගනිත්වා කියලා සාදුකාරයක් දීලා පින් අනුමෝදන් කරන්න පළමුකට දෙවියන්ට ආකාසත්තා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු ලෝක සාසනං ආකාසත්තා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා
පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු දේශනං ආකාසතහා ච බුම්මට්ටා දීවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු ත්වං සදා දෙත්තාවචා ච අම්මේහි සම්පතං පුඤ්ඤ සම්පදං සබ්බේ දේවා අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා සබ්බේ නාගා අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා සබ්බේ භූතා අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා සබ්බේ සත්තා අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා. ඒ වාගේම ඒ මුලින් නම් සඳහන් කළ සියලුම මියගිය ඥාතීන් ඒ විශේෂයෙන් ඩී රොසලින් දසනායක පින්වත් මෑණියන් වහන්සේ ඒ වගේම එම් මෙන්ඩිස් ප්‍රනාන්දු ඇතුළු ඒ උපාසක මාතා පියාණන් වහන්සේ ඇතුළු මේ හැම දිනාගේම වරිග පරම්පරාවේ මියගිය ඥාතීන් මෙන්ම මේ ධර්මයේ ශ්‍රවණය කරපු හැම දිනාගේම මියගිය ඥාතීන් මෙන්ම සියලුම මියගිය ඥාතීන් මේ පින් අනුමෝදන් කරගනිත්වා. යම් සංසාරත වැරද්දක් නිසා දුගතිගාමි ස්ථානයක පින් බලාපොරොත්තු දුගතිගාමි ස්ථානයෙන් අත මිදේවා. සුගතිගාමි තත්ත්වයටපත් වෙත්වා. සුගතිගාමි ස්ථානයක උප්පත්ති ලබා සිටින සුගතිගාමි තත්ත්වයේ වඩ වඩාත් වර්ධනය කරගෙන කෙලවර උතුම් අමහ මහ නිවනින් සැනසීම ලබා ගන්න හේතු වාසනා කර ගනිත්වා කියලා මියගිය ඥාතීන්ට පින් අනුමෝදන් කරන්. ඉදං ඕ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතියෝ ඉදං ඕ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතියෝ ඉදං ඕ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතියෝ. හොඳයි, ධර්මයේ ශ්‍රවණය කරලා දහම් පරිස්කාර පූජා කරලා ගිලම්පස පූජා කරලා දහත් පූජා කරලා මේ පින්වත් පිරිස මහා කුසල සම්භාරයක් අත්පත් කරගත්තා. සම්මත ලෝකයේ ඔබ හැමදෙනා විශේෂයෙන් මේ නිවස මේ භූමිය ආරක්ෂා කරන දෙවියන්ගේ ආරක්ෂාව පිහිට ඔබ හැමදෙනාටම ලැබිලා මේ ධර්මයේ ශ්‍රවණය කර ඔබ හැමදෙනාගේ නිවෙසුත් දෙවිගොල්ලෝ ආරක්ෂා කරලා යන්නේන ගමන අතුරු ආන්ත්‍රාවෙන් තොරව, රාජ්‍ය බයෙන් තොරව, රෝග බයෙන් තොරව, මනුෂ්‍ය බයෙන් තොරව, අමනුෂ්‍ය බයෙන් තොරව, ගින්නෙන්, වසවිසෙන්, මැසිමදුරු කුහුඹුවන්ගෙන්, විසකුරු සර්පයන්ගෙන්, ජලයෙන්, ආවිද වලින් කිසිදු හිංසාවක්, පීඩාවක් වැඩි සිද්ධ නොවේ. සම්මත ලෝකයේ ඔබ හැමදෙනාම කරන රැකිරක්ෂා කටයුතු යත්නම්, වෙළඳ ව්‍යාපාර කටයුතු යත්නම්, ගොවි සැම්බත් කටයුතු යත්නම්, දරුවන්ගේ අධ්‍යාපන කටයුතු යත්නම්, ඉදිරි අනාගතයේ ධර්මානුකූලව තමන්ගේ යහපත් දේවල් ඉලක්ක කරගෙන සිටිනවා නම් ඒ සියල්ලක්ම මේ කරපු උදාාරතර කුසල සම්භාරය මෙලවදීම මහත්ඵල මහානිසංසයක් වෙලා ඔබ හැම දිනාටම මේ ගෞතම බුදුසසුනේදීම උතුම් බුදුගුණ, ධම්ගුණ, සංඝගුණ මෙනෙහි කරමින් ධම්මානුධම්ම ප්‍රතිපatti තුල නිරතුරුවම ක්‍රියාත්මක වෙමින් අෂ්ටලෝක ධර්මී ඉදිරියේ කම්පා නොවි අකම්පන තත්ත්වෙන් ක්‍රියාත්මක වෙමින් මේ සංසාර බය දෙක මේ ගෞතම බුදුසසුනේදීම බුදුපසේ බුදුමහරහතන් වහන්සේලා නිමීසනගී වදාල් සෝවාන් මාර්ගඵල පිළිවෙලින් අවබෝධ කරගන් දෙවියන්ට මෙන්ම මේගේ ඥාතීන්ටත් ඔබ හැම දිනාටම හේතු වාසනා වේවා කියලා සාදුකාරයක් දෙන්න. අභිවාදන සීලිච්ඡ නිච්ඡං වජ්ජාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩಂತಿ ආයුවන්නෝ සුඛං බලං ආයුරාෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවච අතෝ නිභාන සම්පatti ඉමිනාතේ සමිජ්ජතු.